මේ මොහොතේ මතක් කර සිටිනවා. තොරණ නරඹන අතරතුර අප බලාපොරොත්තු වෙනවා විනාඩි 30කට වතාවක්ම ඒ විශේෂ වූ දර්ශන පෙළ ඔබට දැක බලා ගන්නට අවස්ථාව උදා කර දෙන්න. හොරණ වාසනා බේකර්ස් අධිපති සත්ගුණවත් තානාපති ව්‍යවසායක ගරු දයානන්ද බෝම්බොල මැතිතුමන් සහ එම මැතිණියගේ පූර්ණ ධන පරිත්‍යාග වෙනුවෙන් මේ දැවැන්ත විස්මිත නිර්මාණය ඓතිහාසික කළුගංතොට පුරවරයට රැගෙන 2570 වන වෛශාඛ මංගල්‍යය වෙනුවෙන් ඉදි වූ මේ දැවැන්ත විස්මිත මහා නිර්මාණය කළුතර මහනගර සභාවේ සංවිධාන ශක්තියෙන් ප්‍රදර්ශන කටයුතු සිදු කරනු ලබා. මේ දැවැන්ත විස්මිත නිර්මාණය දැක බලා ගන්නට ලක්ෂ සංඛ්‍යාත සැදැහැවතුන් පිරිසක් පසුගිය දින ගණනාව පුරාවටම මේ ඓතිහාසික කළුගංතොට පුරවරයට එකතු වුණා. ඒ සියලු දෙනාම මේ දර්ශනීය විස්මිත මහා තොරණ නරඹලා ඔවුන්ගේ ප්‍රතිචාර අපට ලබා දුන්නා. ඒ අනුව මේ වන විටත් ලංකාවේ අංක 1 බවට පත්ව තිබෙන කළුගංතොට මහා තොරණ අද මෙලෙස ඔබට නරඹන්නට ප්‍රදර්ශන කටයුතු අප ආරම්භ කරනු ලැබුවා. එන්න අපගේ කාර්ය.